3යි. හා හරි. ආ පටන් ගන්න පටන් ගන්න. අහුල්ලන යට ආපහු වට ගන්න බෑ. ආයෙ ඒක ඇටයක් බිම තියෙන්නත් බෑ. අහුල්ලා ඉවර වුණාම. ඔසඳ බෙහෙත් දෙන්න. මේ මෙතන දෙන්න. මම පුතා කියන්නේ මල්ලිට ඇහිඳින්න කියන්නේ. ඉක්මනට දාන්න. දිගටම ගන්න එපා බිම තියන්න එපා. එහෙම ඇහිඳින්න නෑ යාළුවෝ, ඔහොම ඇවිදින්න නෑ. වැලි බෑ, එක ඇට එක එක ඇට පුරවන්න. එක එක ඇට පුරවන්න. තියෙන්න බෑ. කප් එක බිම තියන්න. මේ මේක යෝගට් කප් එක ඉතිරෙනවා බං. ආ මම පුතා විචාර පුරව ගන්න. කොයි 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 මෙහෙට එන්න. දුල්මිනි. මේ මේ ඇවිදින්න මෙහෙට. රාමනන්දට දෙමව්පියෝ යන්න එපා. ආ ලොකු අය යන්න එපා ඔය රවුමේ ඉරෙන් ඇතුළට. ආ ඔය මේ මෙතන කෝප්පේ පෙරළි. දුල්මිනි. දිනාරාගේ කෝප්පේ කොහෙද දන්නේ නෑ. දෙනමට යනවා. මයිදුව. මම පුතා. මේ තියෙනවා මේ මේ. ඉක්මනට අහුලලා දාගන්න. මේ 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 තියෙනවා. කවුද බලමු වැඩියෙන්ම අහුලන්නේ? ඈ? ඉර ගෙමන. මොකද එක එක්කෙනා ගෙම දාලා මල්ලි ආ අතන ඔය ටික හොඳට මෙතන දෙන්න. ඉවර වෙන්න කියන්නේ තාම. කෙනාර මේ මෙහෙ දෙන්න. තව තියෙනවා. ඔව්. හරි. තව තියෙනවා බිම ඇට. මේ මේ රසායන මේ. ආ හරි. අහුලලා ඉවරනාම ආයෙ ඇට තියෙන්න බෑ බිම. මෙතන තුනක් තියෙනවා නේ. කෝ මේ තියෙන්නේ තව. ආ අර පිටිපස්සෙත් තියෙනවා. ඔව් කකුල වලක..